ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නා My4 Tech වෙත අද මම ඔයාලට ගෙනාව සුපිරිම ගැජට් එකක් Bluetooth hand free kit. අපි බලමු මේක එළියට අරගෙන. මෙන්න මෙහෙම තමයි මේක එන්නේ. මේ පැත්තේ තියෙන විස්තර ටික යාලා දීලා ඒ වගේම වැඩි දෙයක් නෑ නෝටිස් එකේ. මේ පැත්ත Chinese. මේ පැත්තේ තියෙන විස්තර ටික අපිට බලා ගන්න පුළුවන්. ගොඩක් නැහැ විස්තර පොඩ්ඩයි තියෙන්නේ. අපි බලමු මේක කොහොමද කියලා. කනෙක්ටර් එක තියෙනවා. ඒ වගේම charger එක මේක වාහනයට සෙට් කරගන්න යන charger එක. ඒ වගේම charging jack එක අපිට අර සාමාන්‍ය ෆෝන් වලට වෙන විදිහේ jack එක තමයි එන්නේ. මේ පැත්තේ USB. එතකොට Bluetooth hand free kit එක එන්නේ මෙන්න මේ විදිහට. මෙතනත් Bluetooth කියලා ඒ ලොකුට ගන්නවා. අතට හරියම පහසුයි. මේ පැත්ත නිකන් matte color එකක් විදිහට තියෙන්නේ. බැටරි නම් ගලවන්න බෑ. මේක ඇතුළෙන්ම ගලවලා ගන්න වෙනවා. මේක මෙතෙන්ට ෆිට කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වාහනේට තමයි මේක ගොඩක් දුරට සෙට් කරන්න තියෙන්නේ. Bluetooth call answer කරන්න ඒ වගේ දේවල්. හැබැයි මේක ස්පීකර් එකක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒකයි ගොඩක් වටින මල්ටි පොයින්ට් ස්පීකර් ෆෝන් කියලා දාලා තියෙනවා. බලමු මේක ඔන් කරලා ඔන්න වුණා. Bluetooth mode මම ෆෝන් එක අරගෙන ෆෝන් එකට කනෙක්ට් කරනවා බලන්න. BT 860 කියලා මෙතන වැටලා තියෙනවා. මම හිතන්නේ ඒක වෙන්න ඕන මොකද එතන වෙනත් Bluetooth device මොකුත් on කරලා නැහැ. හැබැයි මේ කොලෙත් මෙතන notice එකේ අපිට දීලා නැහැ. Bluetooth name එක මෙයාලා දීලා නැහැ. මොකක්ද කියලා. මේක කනෙක්ට් කරලා බලමු. ඔව් කනෙක්ටඩ් කියලා වැටුණා. ප්ලේ කරලා බලමු අපි මොකක් කර මේකේ වැඩ කරනවද කොහොමද කියලා. මේකෙන් ට්‍රැක් මාරු කරන්නත් පුළුවන්. ස්පීකර් සවුන්ඩ්ස් අඩු වැඩි කරන්නත් පුළුවන්. ප්ලේ කරලා බලමු. ලෝන් ප්‍රෙස් කරගෙන ඉන්නකොට සවුන්ඩ් අඩු වෙනවා. අඩු වැඩි කරන්න පුළුවන්. එක ගමන ප්‍රෙස් කරාම ට්‍රැක් එක මාරු වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක තියෙන්නේ. මෙතන කෝල් ආන්සර් කරන්න පුළුවන්. power on off button එක. ඒ වගේම වෙන විශේෂ දෙයක් නැහැ. මෙතන තියෙනවා අපිට මේ charge කරගන්න ඒ charging jack එක සම්බන්ධ කරගන්න. ඉතින් ඔයාලා තරම් බලන්න මේක වැඩි මිලක් නැහැ. මේක මම නම් මෙහෙන් ගත්තේ රුපියල් වලින් බැලුවොත් 400ක් 500ක් වගේ තමයි උපරිම වුණේ. ලංකාවේ නම් ඉතින් එච්චර මිලක් වෙන්නේ නැතුව ඇති. කොහොමත් බලන්න මේ ලංකාවෙත් ඇති ගන්න මේ මොඩල් එක මම කිව්වද මන්ද මේක නේද? මොඩල් එකක් නම් ඔව් මේකේ මොඩල් එකක් නම් සඳහන් කරලා නැහැ මොකුත්. හැබැයි මෙයාලා මේ ටෝක් ටයිම් එක පැය 20ක් කියලා දීලා තියෙනවා මේකේ බැටරි පවර් එක. ඉතින් කොහොම තමයි තියෙන්නේ. හැබැයි මේකේ මේ මොඩල් නම්බර් යන නැහැ බලන්න. ඉතින්
ඔන්නම තමයි ඉතින් අද Bluetooth device එකක් ගෙනාවේ අදත් Bluetooth hand free kit එකක් අරගෙන බලන්න වෙනස බලන්න කොහොමද කියලා හරිම පහසුයි සරලයි ඉතින් ඔටෝ කනෙක්ට් වෙනවා වාහන වල ඩ්‍රයිවිං කරන හැට ගොඩක් වැදගත් වෙනවා ඒ වගේම ඉතින් ස්පීකරයක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන් අපි බලමු මම පොඩ්ඩක් සවුන්ඩ් උඩරිම වගේ දාලා බලන්නම් ඔව් මේ උඩරිම ඒ තමයි උඩරිම සවුන්ඩ්ස් එක තමයි ඒකේ ඉතින් හොඳ ලොකු සවුන්ඩ් එකක් තියෙනවා වාහනයකට පිට කෝල්ස් ආන්සර් කරනකොට ඉතින් ගොඩක් වැදගත් ඉතින් සවුන්ඩ්ස් එක තමයි ගොඩක් දුරට වැදගත් වෙන්නේ මේක අරගෙන බලන්න ඉතින් රුපියල් 4500යි වෙන්නේ ඉතින් ඔන්න අද Bluetooth device එකක් ගැන කතා කරේ මම අදට වීඩියෝ එක මෙතනින් නතර කරනවා එතෙක් කළා අපිත් එක්ක ඉන්න සියලුට ගොඩාක් ස්තුතියි අලුත් වීඩියෝ කරන් ඉක්මනටම එන්නම්